Hello everyone. Welcome to SUK Simple English YouTube channel. අද දවසේදී කතා බහ කරන්නේ in කියන preposition එක භාවිතා කරන ආකාර පහක් සම්බන්ධයෙන්. ඇත්තටම in කියන නිපාත පදය ආකාර ගණනාවකින් කතා කරන්න පුළුවන්. නමුත් මුලින්ම ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න අය අනිවාර්යයෙන්ම දැනගත යුතු අවස්ථා පහක් පමණයි මේ වීඩියෝවින් අපි කතා කරන්නේ. ඉතින් සුපුරුදු විදිහටම පාඩමේ මුලින්ම අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ ක්‍රම පහ ඉතාම හොඳින් අවබෝධ කරගන්න පුළුවන්. ඒත් එක්කම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. යම් ස්ථානයක් තුල යම් තැනක කියන අදහස ගෙන දීම සඳහා අපි in බහුලව භාවිතා කරනවා. I'm in my room. මම ඉන්නේ මගේ කාමරේ. He's in his room. ඔහු ඉන්නේ ඔහුගේ කාමරේ. කාමරය තුල ඇතුලේ කියන අදහස ගේන්න තමයි in භාවිතා කරන්නේ. We are in the playground. We are in the playground. අපි ඉන්නේ ක්‍රීඩා පිට්ටනියේ, සෙල්ලම් පිට්ටනියේ. I was මම හිටියා. I was in the temple. I was in the temple. මම හිටියේ පන්සලේ. මම පන්සලේ හිටියේ. We were in the town. අපි හිටියේ town එකේ. We were in the town. It's in the box. ඒක තියෙන්නේ පෙට්ටියේ. ඒක තියෙන්නේ පෙට්ටියේ. ඒ වගේම මේ වාක්‍යයේ තව අර්ථයක් තියෙනවා. It's කියපුවාම ඌ කියන අර්ථයක් තියෙනවනේ. දැන් හිතන්නකෝ පූසෙක් මීයෙක් ඔය වගේ සතෙක් ඉන්නවා කියලා හිතන්න. ඌ ඉන්නේ පෙට්ටියේ. It's in the box. They are in the garden. They are in the garden. ඔවුන් ඉන්නේ වත්තේ, ගෙවත්තේ. They are in the garden. ඒගොල්ලෝ ඉන්නේ වත්තේ. අපිට in භාවිතා කරන්න වෙනවා වැඩිපුරම යම් වර්ෂයක් ගැන කතා කිරීමේදී. ඒ වගේම මාසයක් ගැන කතා කිරීමේදී in අනිවාර්යෙන් භාවිතා කරන්න සිද්ධ වෙනවා. දැන් බලන්නකෝ I was born in 2004. මම ඉපදුනේ 2004. එහෙනම් කෙනෙකුගේ උපන් වර්ෂය සඳහන් කිරීමේදී අනිවාර්යෙන් අපට in භාවිතා කරන්න වෙනවා. Vesak is in May. වෙසක් තියෙන්නේ මේ මාසේ. Christmas is in December. Christmas තියෙන්නේ December වල. December මාසේ. I'm sitting for my oil exam in 2023, or else you can say 2023. I am sitting for my oil exam. දැන් ඔන්න O level exam එක කරන දරුවෙක් කියනවා මම 2023 O level exam එක කරනවා. අන්න එතනදිත් අපිට in කියන preposition එක අත්‍යවශ්‍ය වෙනවා. I did my A level exam in 2010. I did my A level exam in 2010. මම 2010 දී මගේ A level විභාගය කළා. Poson falls in the month of June. Poson වැටෙනවා ජූනි මාසේ. Poson is celebrated. ඔන්න තවත් ආකාරයකට ඒක කියනවා. Poson සමරනු ලබනවා in June. ජූනි මාසේ. preposition එක ඉතුරු කරලා අනිත් කොටස් දෙක ඉරි ගහලා පෙන්නලා තියෙන්නේ ඇයි කියලා දන්නවද? නිපාත පදයකින් කරන්නේ එකම වාක්‍ය දෙකට වෙන් වෙලා යන එක වළක්වනවා. ඒ දෙකට කැඩෙන එක එකතු කරන්නේ නිපාත පදයකින්. ඔන්න ඔය විදිහට ඉංග්‍රීසි භාෂාව මුලින්ම සරලව ඉගෙන ගන්න ඔයා මතක තියාගන්න. මොකක්ද වෙන්නේ? දැන් අපි අහලා තියෙනවානේ and වැනි conjunction එක සම්බන්ධක පදයකින් කරන්නේ වාක්‍ය දෙක එකට එකතු කරනවා. වාක්‍ය දෙක එකට එකතු කරනවා. නිපාත පදයකින් කරන්නේ මොකක්ද? එකම වාක්‍ය දෙකට කැඩෙන එක වළක්වලා එකට එකතු කිරීම. පළවෙනි වාක්‍ය ගන්න I was born මම ඉපදුනා. ඔන්න දැන් in කියන පදේ නෑ කියලා හිතන්න. 2004 මම ඉපදුනා 2004. අන්න මේ දෙක සම්බන්ධයක් නෑ. මේකම වාක්‍ය දැන් කොටස් දෙකකට කැඩිලා තියෙන්නේ. මේ දෙක යා කරන්නේ අපි නිපාත පදයකින්. මෙන්න මේක තමයි ඔයා මතක තියාගන්න ඕන ප්‍රධාන කාරණාව නිපාත පද සම්බන්ධව. ඔන්න අපි in භාවිතා කරන තුන්වෙනි අවස්ථාව. අපි කතාවේදී කියන්නේ දවස් දෙකකින්, විනාඩි 10කින්, දවස් දෙක තුනකින්. අන්න ඒ වගේ කියනකොට in අත්‍යවශ්‍ය වෙනවා. I'll come in 2 days. මම එන්නම් දින දෙකකින්. I'll come මම එන්නම් in 2 days දින දෙකකින්. මෙතන අර්ථය හොඳින් මතක තියාගන්න. දින දෙකකින් කියලායි කියන්නේ. දින දෙකක් ඇතුළත කියලා නෙවෙයි.
ඇතුළත කියලා ගත්තනම් අපිට පාවිච්චි කරන්න වෙන්නේ within කියන preposition එක. නමුත් මෙතන කියන්නේ මොකද්ද? දින දෙකකින් තමයි මම එන්නේ. I'll come in 2 days. She'll be back in 10 minutes. ඇය ආපහු ඒවි විනාඩි 10කින්. විනාඩි 10ක් ඇතුළත එනවා කියලා නෙවෙයි කියන්නේ. විනාඩි 10කින් තමයි ඇය එන්නේ. She'll be back in 10 minutes. ඇය විනාඩි 10කින් ආපහු ඒවි. Let's meet in an hour. Let's meet in an hour. අපි මුණ ගැහෙමු පැයකින්. පැයකින්. අපි පැයකින් මුණ ගැහෙමු. They will come back in 2 or 3 days. අපි කතාවේදී කියනවා they will come back. ඔවුන් ආපහු වේවි in 2-3 days. දවස් දෙක තුනකින්. දවස් දෙක තුනකින් ඔවුන් ආපහු වේවි. I'll call you in 2 days. මම ඔයාට කතා කරන්නම් දවස් දෙකකින්. ඔන්න in භාවිතා කරන ඊළඟ අවස්ථාව. In the morning, in the evening, in the night, in the interval, in the festive seasons. මෙන්න මේ වාගේ යම් කාලයක් තුල කියන අදහස ගෙන දීම සඳහා අපි in බහුලව භාවිතා කරනවා. I wake up early in the morning. මම උදේ පාන්දරින් නැගිටිනවා. Let's play in the evening. Let's play in the evening. අපි හැන්දෑවට සෙල්ලම් කරමු. අපි හැන්දෑවේ සෙල්ලම් කරමු. Don't go anywhere. කොහෙවත් යන්න එපා. Don't go anywhere. In the night. රාත්‍රී කාලයේදී. In the night. Don't go anywhere in the night. Let's meet in the interval. Let's meet in the interval. Vowel sound එකක් තියෙන නිසා the එක d කියලා අපි උච්චාරණය කරනවා. Let's meet in the interval. අපි විවේකයේදී මුණ ගැහෙමු. විවේක කාලයේදී මුණ ගැහෙමු. Shopping malls are very crowded. Shopping malls සාප්පු සංකීර්ණ are very crowded. Crowded full of people. මිනිසුන්ගේ පිරිලා. වෙළඳ සංකීර්ණ මිනිසුන්ගෙන් පිරිලා. කොයි කාලෙටද? In the festive seasons. උත්සව කාලයේදී. උත්සව කාලයේදී වෙළඳ සංකීර්ණ මිනිසුන්ගෙන් පිරිලා තියෙනවා. ඔන්න in භාවිතා කරන තවත් ආකාරයක් ගැනයි ඔයාලට කියලා දෙන්න යන්නේ. යම් භාෂාවකින් සිංහලෙන්, දෙමළෙන්, ඉංග්‍රීසියෙන් මෙන්න මේ අර්ථ ගෙන දීම සඳහා අපි in භාවිතා කරනවා. Can you speak in English? ඔයාට කතා කරන්න පුළුවන්ද ඉංග්‍රීසියෙන්? I can't speak in English yet. I can't speak in English yet. Yet means තවම. මට තවම ඉංග්‍රීසියෙන් කතා කරන්න බෑ. She can speak in 4 languages. She can speak in 4 languages. ඇයට භාෂා 4කින් කතා කරන්න පුළුවන්. Can you speak in Sinhala please? මෙතන please කියන වචනේ PLEASE තියෙන්න ඕනේ. Can you speak in Sinhala please? ඔයාට සිංහල භාෂාවෙන් කතා කරන්න පුළුවන්ද? කරුණාකරලා ඔයාට සිංහල භාෂාවෙන් කතා කරන්න පුළුවන්ද? He always speaks in English. ඔහු හැම වෙලාවෙම කතා කරන්නේ ඉංග්‍රීසියෙන්. So thank you everyone. See you next time. මම පවත්වන SUK International English Academy ඉංග්‍රීසි කතා කිරීම පුහුණු වෙන්න ඔබ බලාපොරොත්තු වෙනවා නම් ටිකක් මේකට සවන් දෙන්න. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා online classes ලෙස. එක කණ්ඩායමකට බඳු උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණයි. මාසෙකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. මීට වඩා ඉතාම සුළු මුදලකට පන්තිය පාත්වගෙන යන්න පුළුවන් 100,000 ගණනක් එක කණ්ඩායමක් තුල දාගෙන. ගුරුවරයා විදියට හැමදාමත් මම ගොඩ යනවා. ඉගෙන ගන්න කෙනා කිසිම දවසක ගොඩ යන්නේ නැහැ. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන. මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10,000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳ උගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය.
කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවාතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදියට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45යි. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව සැබෑ කැමැත්ත ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍ය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යත්තේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.